මගේ නම අශාන් ශානික. මම ආයේ බලංගොඩ ඉඳලා මම දැන් සොලිඩ් ආයතනයත් එක්ක එකතු වෙලා මම එකතු වුණේ දෙසැම්බර් මාසේ. මගේ මේ කටයුතු ටික වෙන්න මාස 7ක් විතර ගත වුණා. ඒ අතරේදී මට සොලිඩ් ආයතනයෙන් හොඳට මේක කරගන්න මේ හොඳට කටයුතු කරගන්න මේ අවස්ථාව හැමදේම සලසලා දුන්නා. මම ඔයාලටත් කියනවා එන්න එකතු වෙන්න සොලිඩ් ආයතනයත් එක්ක ඊශ්‍රායල් යන්න අවශ්‍යයි නම් වෙන්න එකතු වෙලා මේ ජීවිතේ ජය ගන්න මේ එකතු වෙන්න කියලා මං කියනවා. මේ ස්තුති මේ සොලිඩ් ආයතනයේ කාර්ය මණ්ඩලයටත් කල්ලාර සර්ටත් ඒ ඇතුළු හැමෝටම මේ මං මේ අවස්ථාව යන්න උදව් කරාට බොහොම ස්තුතියි. මගේ නම නිශාන්ත. මම ආවේ මිද්දෙණිය ඉඳලා. මම සොලිඩ් ආයතනයත් එක්ක සම්බන්ධ වෙලා දෙසැම්බර් වල. මං අද ඊශ්‍රායල් බලා යනවා. මට සොලිඩ් එකෙන් ලොකු සහයෝගයක් ලැබුණා. මගේ වැඩ ටික කරගන්න. හොඳ කාර්ය මණ්ඩලයක් ඉන්නවා. මට මගේ පවුලේ අයත් ගොඩක් උදව් කරා මේ ගමනට. එච්චර තමයි ඉතින් කියන්න තියෙන්නේ. අනිත් කට්ටියටත් සහභාගී වෙනවා නම් සොලිඩ් ආයතනය ගොඩක් හොඳ ආයතනයක්. ඉක්මනටම වැඩ ටික කරලා යන්න පුළුවන්..